ආයුබෝවන්. මේ වීඩියෝව නරඹන අසන සියලු දෙනාට අනන්ත බුදුගුණ බලයෙන් යහපතක්ම වේවා කියා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. පළමුව මේ වීඩියෝ පෙළේ අරමුණ යලි මතක් කරගත්තොත් අරමුණ තමයි දෙලොව සැප ගෙන දෙන ගෙදරක් තනා ගැනීමට මඟ පෙන්වීම. ඒ මඟ පෙන්වීම කෙරෙන්නේ ක්ෂේත්‍ර අටක දැනුම ලබා දීමෙන් බව දේශන මාලාව අඛණ්ඩව බලපු අයට මතක ඇති. ඒ අටෙන් පළමු හා ප්‍රධාන ක්ෂේත්‍රය වන්නේ වාස්තු විද්‍යානුකූල රීති. වාස්තු විද්‍යානුකූල රීති ගත් විට එය පැති හතක එකතුවක් බවත් අඛණ්ඩව නරඹපු අයට මතකයි. ඒ පැති හත අනුපැති 25කට බෙදූ බවත් මතක ඇති. ගියවර දේශනය අවසන් වන විට ඒ අනුපැති 25න් 9ක් විස්තර කරලා අවසන්. ප්‍රධාන පැති වශයෙන් ගත්තොත් එතන ප්‍රධාන පැති දෙකක්. අද නරඹන්නේ තුන්වන ප්‍රධාන පැත්ත. මාතෘකාව තමයි වඩුරියන් හා තෝරාගත් වඩුරියන මත ගේ දිග පළල සකසා ගැනීම. හා කියන සන්ධි පදයෙන් දෙපස ගත් විට එතන තියෙනවා අනුමාතෘකා දෙකක්. එකක් තමයි වඩුරියන, දෙක ගෙයි දිග පළල ගැනීම. ගෙයි දිග පළල ගන්නේ වඩුරියනින්. ඒකයි එහෙම පෙරපසු බවකින් අනුමාතෘකා දෙක යෙදුවේ. ඒ දෙකෙන් මුලින්ම වඩුරියන ගමු. වඩුරියනේ ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ගෘහ මූලිකයාගේ අත මත ගන්න වඩුරියන, අනෙක සම්මත වඩුරියන. විස්තර කළොත් මෙහෙමයි. ගෘහ මූලිකයාගේ වඩුරියන හදාගන්නේ කොටස් තුනක එකතුවකින්. දේශනයට පෙර පෙන්වූ චිත්‍රය එක බලන්න. පළමු කොටස ගෘහ මූලිකයාගේ දකුණු අතේ වැලමිට කෙළවරේ සිට මැදැඟිල්ල කෙළවර තෙක් ඇති දිග. චිත්‍රයේ එය අඟල් 19ක් ලෙස දක්වලා තියෙනවා. දෙවන කොටස වන දකුණු අතේම වියතක දුර එහි අඟල් 8ක් ලෙස දක්වලා තියෙනවා. තෙවන කොටස වන ඒ අතේම මැදැඟිල්ලේ මැද පුරුකේ දිග මෙන් 4 ගුණය එහි දක්වලා තියෙන්නේ අඟල් 4.5ක් ලෙසයි. ඔය කී අඟල් 19යි අඟල් 8යි අඟල් 4.5යි එකතු කරන්න. අගය වෙන්නේ අඟල් 31යි භාගයයි. ඒක තමයි ගෘහ මූලිකයාගේ වඩුරියන. දැන් සම්මත වඩුරියනට යමු. සම්මත නිසා එය අරක වගේ හදන්න දෙයක් නෑ. සම්මත ටික දැනගන්න ටික විතරයි තියෙන්නේ. සම්මත ටික මෙහෙමයි. අඟල් 33න් හෝ 32න් යුත් වඩුරියන රාජරාජ මහාමාත්‍ය හා උසස් යැයි පිළිගත් අයගේ නිවාසකරණය සඳහා සම්මතයි. පන්සල් පල්ලි බුද්ධ ප්‍රතිමාදියටත් ඒකම සම්මතයි. අඟල් 31න් යුත් වඩුරියන අපි වගේ සාමාන්‍ය අයගේ නිවාසකරණය සඳහා සම්මතයි. අඩු කුලවල අයගේ නිවාසකරණයට තමයි අඟල් 30 හෝ ඊට අඩු වඩුරියන සම්මත වෙලා තියෙන්නේ. මේවා මගේ හිතලු මත කියන දේවල් නෙමෙයි. මේවා විදේශීය පැත්තෙන් ගත්තොත් ඉන්දියාවේ ප්‍රසිද්ධ භරතමුනි ශාස්ත්‍රය වැනි ග්‍රන්ථවලත්, දේශීය පැත්තෙන් ගත්තොත් සමන්ත පාසාදිකා නැමැති විනය අටුවාවේ සඳහන් දේවල්. ඔය තමයි වඩුරියන පිළිබඳ දත යුතු ටික. දැන් ගෙයි දිග පළල ගන්න ආකාරයක් සොයා බලමු. ගෙයි කියා කීවට මෙතන කතා කරන්නේ ඔබ අප වැනි සාමාන්‍ය අයගේ නිවාසකරණය ගැන නිසා තෝරා ගන්න වෙන්නේ අඟල් 31 නැමැති සම්මත වඩුරියන. ඒක තමයි ගෙයි දිග පළල ගන්න කෝදුව වෙන්නේ. එයින් ඔත්තේ ගණනක් දිග හා පළල ලෙස ගන්නවා. ඒක 7යි 5 ගෙයක් කියා පැරණි අය කියනවා. මමත් පුංචි කාලේ අහලා තියෙනවා. ඉන් කියවෙන්නේ කියන ලද ගේ වඩුරියන් වලින් 7ක් දිගයි 5ක් පළලයි කියන එක. අද අයට ඒක හුරු නැති නිසා දිග වන වඩුරියන් 7 සම්මත වඩුරියනට අයත් අඟල් 31න් වැඩි කරලා 12න් බෙදනවා. 12න් බෙදන්නේ ගේ දිග අඩි අඟල් වලට හරව ගන්න. වඩුරියනෙන් එසේ දිග පළල ගන්න විදිය තමයි චිත්‍රය දෙක ලෙස පෙන්වූ වගේ තියෙන්නේ. කඩදාසියක ඇඳගත්තා නම් දැන් එයත් හොඳින් නිරීක්ෂණය කර බලන්න. මේ නාලිකාව නරඹන අසන අයගේ වැඩි යහපත පිණිස ඒ වගුව මත කළ යුතු පැහැදිලි කිරීම් 6ක් තියෙනවා. එක තමයි දිග 7යි පළල 5යි වශයෙන් ගත යුතුම නැති බව. ඒ කියන්නේ ආසන්න ඔත්තේ අගයන් දෙකක්ම විය යුතු නැති බව. පළල 5ක් අරගෙන දිග 9ක් ගන්නත් පුළුවන්. නමුත් කොන්දේසියක් තියෙනවා. ඒ තමයි දිග. ගෙයක දිග පළල මෙන් දෙගුණය ඉක්මවා නොයා යුතුය යන්න. නිදසුනක් ගමු. ගෙයක පළල වඩුරියන් 5යි. දිග වඩුරියන් 11යි. දෙකම ඔත්තේ නිසා වරදක් නෑ. නමුත් දිග පළල මෙන් දෙගුණයකට වඩා වැඩිනේ. එහෙම ගන්නෙ නෑ. නැත්තේ දණ්ඩ වර්ගයේ ගෙයක්. ඒ කියන්නේ දිග දණ්ඩක් වගේ පේන ගෙවල් මිනිස් වාසයට සුබ නැතිවීම. ලයින් කාමර කියා නම් කරන වතුකම්කරුවන්ගේ ගෙවල් පේලි අරන් බලන්න ඒවා දණ්ඩක් වගේ දිග නැද්ද කියලා. ඒවා දණ්ඩක් වගේ දිගයි. දාඩිය මුගුරු හෙළමින් කොච්චර වැඩ කළත් ඒ මිනිස්සු හැමදාමත් එකම තැන. කිසිම දියුණුවක් නෑ. කෙනෙක් කියයි ඒක හාම් පුතාලගේ වැරැද්දක් කියලා. ඒ ඔස්සේ නොගොස් දෙවන කරුණ ගන්නවා. ඒ තමයි වඩුරියන් වලින් භාග ගන්නෙ නෑ කියන එක. නිදසුනක් ගත්තොත් වඩුරියන් පහමාරක් හතහමාරක් වගේ අගයන් ගන්නෙ නෑ. පූර්ණ ඔත්තේ ගණනක්මයි ගත යුත්තේ. ඉරත්තේ අගයන් ගන්නෙත් නෑ. නරඹන්නෙක් අහන පැනයකට පිළිතුරක් විදියට තුන්වන කරුණ මෙහෙම පැහැදිලි කරන්නම්. මෙතෙක් අපි ගණනය කිරීම් රාශියක් ඔස්සේ සොයාගත් වර්ගඵලයක් තියෙනවනේ. ඒ වර්ගඵලය තුල, ඒ කියන්නේ එය වෙනස් නොවන සේ කොහොමද ගෙයි දිග පළල සකසා ගන්නෙ? හොඳයි. අපි හිතමු සොයාගත් වර්ගඵලය වර්ග අඩි 403යි කියලා. මෙතෙක් කී කොන්දේසි කිසිවක් උල්ලංඝනය නොවන සේ වර්ගඵලය මත ගෙයි දිග පළල ගත හැකි එක් විකල්පයක් තමයි දේශනය පෙර චිත්‍රය 3 ලෙස පෙන්නුවේ. පෙන්නුවට දිග පළල ගන්න එක පෙන්නන තරම් ලේසි නෑ. කාමර බෙදීම් ආදී වාස්තු විද්‍යා රීති කිසිවක් උල්ලංඝනය නොවන සේ නීති වැනි හැම පැත්තක් ගැනම හිතලා දිග පළල එහෙම ගන්න තීක්ෂණ නුවණක් අවශ්‍යයි. සැබැවින්ම එය පර්චස් 3ක් වැනි කුඩාම ඉඩමකට මා නිර්මාණය කොට දැනට නිම වී ඇති ගෙයක වර්ගඵලයක්. එහි ඉදිරි පෙනුම තමයි හත්වන දේශනයේදී දකින්න සැලැස්සුවේ. හතරවන කරුණට යන්න චිත්‍රය දෙක ලෙස පෙන්වූ වගුව ගන්නවා. එහි කොහේ හරි තැනක තියෙනවද අඩි 18 කියන ඉලක්කමක්? හොඳින් බලන්න. එහෙම ඉලක්කමක් නෑ. අඩි 18යි අඟල් 1 කියන ඉලක්කම නම් තියෙනවා. ඒක අයිති වඩුරියන් 7 කියන අගයට. නමුත් චිත්‍රය තුන ලෙස පෙන්වූ සැලැස්මේ පළල ලෙස තියෙන්නේ අඩි 18යි අඟල් 1 නෙමෙයි අඩි 18 විතරයි. අඟල නෑ. වර්ගඵල ගළපා ගැනීමේදී එලෙසින් අඟලක් දෙකක් අඩු කරගන්න පුළුවන් කියන එක තමයි මෙයින් පෙන්වා දෙන්නේ. දැන් පස්වන කරුණ. දේශන කීපයක් ඔස්සේ පෙන්වමින් ආ සියලු කොන්දේසි සැපිරෙන වර්ගඵලයක් හදාගත්තත් පලක් නෑ. ඒක නිවැරදිව පොළොවට ගත්තේ නැත්තම්. නිවැරදිව පොළොවට ගන්න නම් නිර්මාණකරු, ඒ කියන්නේ ගෘහ නිර්මාණ ශිල්පියා බිම් මහලේ සැලැස්මට අමතරව තවත් සැලසුම් දෙකක් දිය යුතුයි ගනුදෙනුකරුට. එකක් තමයි අත්තිවාරම් සැලැස්ම, ෆවුන්ඩේෂන් ලේඅවුට් කියන්නේ ඒක තමයි. අනෙක කයුරු කපරාරුවද, ඒ කියන්නේ කයුරු කපරාරුව තියෙන අඟල් භාගයක් හෝ තුන් කාලක්. ඒ ප්‍රමාණයද ගසලා නිම වූ පසු අත්තිවාරම් වට සීමාව දිස්වන සැලැස්ම. එයත් දෙන්න ඕනේ. එහි තමයි නියම වර්ගඵලය තියෙන්නේ. ඔබ ගෘහ නිර්මාණ ක්ෂේත්‍රයේ ඉන්න කෙනෙක් නම් ඇයි මං එහෙම කියන්නේ කියලා පසු වෙලාවක හරි නුවණින් විමසලා බලන්න. අද ඉන්නවද එහෙම සැලසුම් තුනක් දෙන නිර්මාණකරුවන්? නෑනේ. ඊළඟට අන්තිම කරුණ. කාලයක් කැපකොට දුකසේ සකසාගත් වර්ගඵලය පොළොවට නොගත්තොත් ගනිපු වෙහෙස අපත යනවට වඩා නිවැසියන්ට ලොකු අසාධාරණයක් වෙනවා. ඒක වළක්ව ගන්න නම් අත්තිවාරමේ කොහේ හරි කුඩා කොටසක් ප්‍රමාද කොට තබාගත යුතුයි. ඒ කියන්නේ හදන්න නැතුව ඉන්න ඕන පුංචි කොටසක්. යම් වැරද්දක් නිසා සකසාගත් වර්ගඵලය පොළොවට එන්නේ නැත්නම් අන්න එතනින් තමයි ඒ වර්ගඵලය නිවැරදි කරගන්නේ. මේ වීඩියෝ නරඹන අසන ඔබත් ගෙදරක් තනා ඇත්නම් ඒ තැනුවේ මෙවන් දේ පසු කරමින්ද කියා මදක් ආපසු හැරී බලන්න. අද දින දේශනය මින් නිමයි. මේ වීඩියෝ පෙළෙන් ලෝකයාට සෙතක් වන බව වැටහේ නම් හැකි පමණින් ෂෙයා කරන්න. මෙවන්ම කෙටි දේශන මාලාවකින් යුතු සෝපාක නැමැති මගේ බෞද්ධ නාලිකාවත් නරඹන්න අහන්න කියා ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. මේ දේශනය නැරඹූ ඇසූ සියලු දෙනාට ජය සතුට පිරි සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සියලු සත්වයෝ සුඛී සුවපත් වෙත්වා..